मगे नाम सुमेध कृष्णारत्न मगे वयस अवृद्ध विसी एक मम इन होमागम मम मेवन बीट उपिल हदारदार संवेदना महादेदरा මම විශ්වාස කරනවා මහන්සි වෙලා වැඩ කරන කෙනෙක්ට ජීවිතයේ අවස්ථාවක් නම් සංගීතයට මහන්සි වෙන කෙනෙක්ට ලැබෙන ලොකුම අවස්ථාවක් තමයි මේ හිරුස්තා වේදිකා සංගීතයේ අදාළන අතරතුරදී මට හිරුස්තා තරගාවලිය සඳහා සුසුකම් ලැබීමට අවස්ථාව ලැබෙනවා හිරුස්තා තරගාවලිය කියන්නේ අපි වගේ ආධුනිකයන්ට දක්ෂතාවය පෙන්වන්න පුළුවන් හොඳ තෝතැන්නක් මම මේ අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජනයක් ගන්න බලාපොරොත්තු වෙනවා සිහිනෙන් සිහිනෙන් මහඬවනවා जयग्रहण आदरणीय सहयोग लबादी मामे तरगे आदरंग